මොකද්ද සින්දුව මතක නෑ. අර නන්දා මාලිනී මහා ඉන් මැඩම්ගේ තියෙන්නේ අර මොකද්ද මන්දනාව කාරණාව යන්න අපේ වන්දනාව මට හරි පාළුයි ළමයෝ. මට හරි පාළුයි ළමයෝ. හරි. හිතහන්කො ඉතින්. ලොරි බාගේ මෙව්වා වුණා යනකොට රෑ යාමේ තැන් තැන් වල මෙව්වා කළා. තිස්ස වාරාමේ. ලොරිය ගෙනියන මෙව්වා කළා. කතරගමට ගියා තමයි මෙව්වා එකත් හින්දිලා. හරි ඊට පස්සේ එහෙම දාපන් ඕන සින්දුවකට දැන් දැන් උඹ නිකන් හිතලා එකකට දාපන්. පසල එකක් කියා. සින්දුවක් මතක් කරා මට එන්නේ නෑ. අපි දාලා බලමු එන විදියකට යයි දාලා බලමු මොකක් හරි එකට. එකපාරට සින්දු මතක් කරා. මොකද්ද බං මෙච්චර සින්දු තියෙන රටේ. සින්දුව මතක් කරන්න පොඩි දුවගේ සිනහ රැළයි. අපෝ එනම අසභ්‍ය වෙනවා. නෑ ඒ දවස්වල අර ආමුදුරුවෝ ඉන්නවනේ ඉතින් වැඩේ. ඈ? කවුද? අපේ. ආ ඒකට මෙව්ව දාලා බලමු. පොඩි දුවගේ මෙව්වා එකයි. අපෝ නෑ ඒත් මං කිව්වේ බූරුවෙක් වගේ ගන්න සින්දු. ඔව් ඒක අර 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 අර. පොඩි පොඩි ඉතින් අපි මොකද්ද ඒක මෙව්වනේ දාන්නේ. අමුතු නරක දෙයක් දාන්නේ. ඔව් උඹලගේ ඔළුවේ තමයි තමයි. පොඩි දුවගේ මෙව්වා එකයි පොඩි පුතුගේ මෙව්වා එකයි. ප්‍රිය බිරිඳගේ මෙව්වා එකයි මගේ නිවන මගේ මෙව්වා එකයි. ලබන නමුත් දුක් පීඩා කූඩු වුණොත් මෙව්වා එකේ. අමුදරුවන් අතරතුරේ මට මෙව්වයි සුවය දැන. මගේ ඔළුව. මගේ ඔළුව. අතර මගේ ඔළුව. ජෝති බාලගේ එකට දාලා බලමු. මොකද ජෝතිගේ? සිරියමේ සාරා. සිරියමේ සාරා නැගෙවි හද මෙව්වා. ඕ ප්‍රේමේ අමදාරා ඕ ප්‍රේමේ අද මෙව්වා. ගංගා පිරීලා මෙව්වා ගලන්. අම අම ඔන්න ඔන්න. ගංගා.